මේ අහපංකෝ බා. ඔව් යම්මා. දැන් මේ ලෙලි වෙරලා සතියක් විතර වෙනවනේ බා. විශාලට එන්නත් තව මාස ගාණක් තියෙනවා. ගෙදරට ළමුක් යන් එන්න තුන් හරි කරන්න වෙන්නේ බා. මේ ඔබට කියන්නමයි හිතුවේ බං. අපේ අඳුරන අයිය කෙනෙක්ගේ කැරේජ්ජයක් තියෙනවා මේ මං දන්න. මම බැලුවේ මං ඒකවත් ඇරෙට යන්න. අවුලක් නැහැ මාත් මේ බැලුවේ මේ ඔන්ලයින් ජොබ් එකක්වත් සෙට් කරගන්න බා. උඹ මේ ඔය ගෑරේජ් ගාන ගියා කියලා මොනවට බුරුදු නැහැම නෙවෙයි. සුද බං ඔබ දන්නවනේ මං ගැන මේ ඒක නෙමෙයි කරුවල වැටිගෙන එනවා. අපි මන්ට අඩියක් මං කරලා ගෙදර. ඔව් යමයි. මේ උඹට පේනවද ඇද කරුංගලයක් අයියේ මම තමා මේ අද අලුතෙන් ගෑරේජ් එකට වැටලා එනවා කිව්වේ. මම බොස්ට කෝල් එකක් දුන්නා. බොස් පණිවිඩයක් කිව්වද? මොසාකෝ එක්කෙනා කලේ උඹද? හරි මයිලෙල්ල. මේ වයස කීයද? මම මේ ඉරියව් කරලා ඉවරුණා විතරයි අයි. අයියෝ කියන්නේ බයක උඹත් එක්ක අපේ වයසේ නේ. යප්. ඒ මුට අඳු මාරු ගන්න තන් ගිහලා වෙන්න බංකෝ. මල්ලි ගිහලා අඳු මාරු ගන්න. විනාඩි 15ක් 20ක් විතර වැඩ ඉවර කරයි. ඒ උඹේ නෝ ඉවර කරපන්. මට මනාලේ අතටලා තියෙන්න බෑ. මඩ බා එන මේව ගන්න හොඳ නැහැ. මේකට දාන්න ට්‍රාන්ස්පෝර්ට් එක ගෙනවද්ද? දැන් බොස අරන් ආවා වගේ මතකයි. මං ගිහින් බලලා එන්න. හරි බං බඩු තියෙනවා. ඔබට ඕන වෙද්දි ගනින් කහ පාට පෙට්ටිය තියෙයි. ඉවර නැද්ද බං තාවඩ? ඉවරද බං මැඩ? තාම ඉවර නෑ බං. තව ගොඩක් තියෙනවා. අද ඉවර ගන්න බැරියද? අද ඉවර කරන්න මම පුළුවන් තරම් try එකක් දෙන්නම්කෝ අද ඉවර කරන්න. ඒක නෙමෙයි මේ දවස් ටිකේම රැයට රැ වෙනකම් වැඩනේ. මගෙන් කරනම් මාරම අමාරුයි. මම බැලුවේ හවස් වෙලා පොඩි නිවාඩුවක් හරි දාලා බෙහෙට්ටියක් අරන් ඉන්න යන්න. බෙහෙත් මොකටද බං ඌවට? වරෙන්කෝ බෙහෙත මන් දෙන්න. බෙහෙත? ඔව් එනවා. තියනවද? ඔව්. දොතරයන්. ඒක. වරෙල්ලා. පොඩ්ඩක් පාර කරන්න. ඔව් දෙකට පාර කරලා බඩ දැන් ඉපත යමාරු ගෝ නේද? ඒකට බෙහෙත පොඩ්ඩක් හිටහන්. දැන් හිටහන්කෝ. ඊට කලින් මෙහෙම බෙහෙත් දැකලා නෑ. මොකද්ද? උංග ගහලා බලපන්. ඇඟේ අපත යමාරුවට වෙච්ච දෙයක් නෑ. මේ දැන් කොහොමද උක් කරන්නේ? මම නම් උඹට ඔතල දෙනවා රෝල. ඉතින් මේකට තියලා බුක් ගාලා අද දාන එකයි තියෙන්නේ. බලමු උඹට ඔතන එනවා. මම යන්න. මට වෙන ජොබ් එකක් සෙට් වුණා. වෙන ජොබ් එකක්? ඔව් බස් මම යන්න. මේ පරිස්සමෙන් එක්ක හිටපන්. එතකොට අය කෝල් සෙට් කරනවා. කෝල් එකක් දාපන්. හරි හරි. අඩෝ දමිතා කොහෙද ඉන්නේ? රෝණ ගියපන්.
ඒ තමයි මට එන අමාරුයි බං දැන් උඹත් නැහැනේ ගෑරේජ් එකේ. මට මොකක් හරි වැඩක් කරලා තියන් බං. අඩෝ මේ අර උඹ කලින් මේ ගෑරේජ් එක ගාවෙන් බඩු ගත්තා නේද? මට ඌව ඩයල් කරලා කොහොම හරි කන්ටැක්ට් කරලා දීපන්. කොහොම හරි. හරි බං මම ඌව කන්ටැක්ට් කරලා දෙන්නම්. අවුලක් නැහැ. නඩුවක් දෙන්නේ නැහැ. ෂේප් එක වැඩේ කරගත්තා. ඒකට අවුලක් නැහැ. මම සෙට් කරලා දෙන්නම් බං හරි. අඩෝ ලොකු උදව්වක් බං. අඩෝ ලොකු උදව්වක්. හරි පුළුවන් තරම් ඉක්මනට බං පුළුවන් තරම් ඉක්මනට. හරි බං හරි. හරි බං හරි. මූට මොන මගුලක් වෙලාද මන්ද කෝල් ආන්සර් කරන්නෙත් නැහැ. ගෙදරට හොයන්න ගියත් නැහැ. අම්මලාගෙන් ඇහුවත් කියන්නේ රෑ වෙලා ගෙදර එන්න කියලා. ඉන්නකෝ. හෙලෝ සමන්නයි කොහෙද ඉන්නේ? මේ මම මෙතන මේ කුඹුක් ගහගාව ඉන්නේ සමන්නයි මේ ටක් ගාලා එනවකෝ. හරි බං හරි ටක් ගාලා වරෙන් මට මේ ටිකක් අමාරුයි ටක් ගාලා වරෙන්. අඩුන් දින තවත් නැහැ නේ. ඒකනේ බං ඌ තාම නැහැනේ බං. ගෙදර යන්නත් පරක් වෙනවා බං. ආව එන්නේ කියනකොට අලු ඩැල් ඇසෙට් උනානේ බං. වරෙන්. මේ වරෙන්ක බං මෙතන ඉඳගෙන ගිහිල්ලා. මේ කොල්ලත් අපි වැඩේ ටක් ගාලා කරලා ඉවරයක් කරනවා. මේක ඒසීනේ. ඔව් බයි මං කරලා කරන දෙයක් කරමු බං. ගෙදර යන්නත් ඕනේ බං. හරි බං මේ කරන් වැඩේ පටන් ගන්නකෝ වෙනවා. හලෝ මම මේ ටික ඔබ ඉතුරු ටික කරා ගන්න. ටිකක් හොඳ කෝස්සයක් වගේ. ගෙදරට වෙලා නිකන් ඉන්න එකේ මේකවත් කරා නම් හොඳයි. අරුවත් ඇදගෙනම ගියා නම් හොඳයි නේද? ගිහිල්ලා බලන්න. මේ අපිත් දැන් වැඩි වෙලා මෙතන ඉන්න බෑ. අපිත් කැපෙමුද මෙහෙම? ඔව් බං අපි යන්නේ ගෙදර. රුවන් ඔබ මොකද කරන්නේ? උඹලා ඉන්නේ කියනනම් ගිහිල්ලා වරේ. මම තාටියක් මෙතන ඉඳලා එන්න.
පරිස්සමෙන් ගෙදර යන්න තියෙන්නේ. බඩ මොකද්ද බා වෙලා තියෙන්නේ? ගෙදර මිනිස්සු කරනවා තිදපන් කොපිස් එක්ක වගේ. බලන්න තේරෙන්නේ නෑ බා. Excuse me sir, මේ ඉන්ටර්විව් එකට ආවේ. එන්න පුතේ වාඩි වෙන්න. මේ ඉන්නේ සමනු මට සිරි ඩයල් එක කොහොමද? නාව කියන්නේ පාරක්වත් ගහමුද? මේක තියෙනවා. මතල ගන්නවා. තපන් ඩක්කා මටත් යන්න ඕනේ ගෙදර. මේ ඉගෙන මම අර මගේ යාළුවෙක් ඉන්නේ බං අර මම එක්ක ගියාද කොහෙද මන්න මොකද්ද ඒකට මොකද්ද මන්ද නිකන් ඉස්කෝලේ තියෙන්නේ බං ඉස්කෝලයක් උත් වගේ අනේ මන් තමයි තේරෙන්නේ නැහැ කියන්නේ මුත් එක ගියා ඒක ඔය එක එක ජොබ් වලට යන්න ඒක එක කෝස් තියෙන්නේ බං කරන්න ආන් ඒ වගේ කෝස් කරන්න තියෙන තැන මේ මම නම් ගියා මට නම් එච්චරම මේ ඔය එකක් නැහැ මොකද කියන්නේ උඹලත් නිකමට ගිහිල්ලා බලපන් ඒක තමයි මේ ගන්ධපිට ඒ පැත්තේ ගිහිල්ලා බලමුද? උත්තර කියන්නේ ගිහිල්ලා බලමු නේද ඕන මගුලක් අන්නේ බං ගෙදර ඉන්නේ. ඔව් නිකන් ගෙදර ඉන්නේ ගිහිල්ලා බලමු.
මේ ඉන්ටර්විව් එක පටන් ගන්නත් දන්නේ නැහැ. ටක් ගාලා යන් අපි. ඔව් ඉක්මනට යමු. යන්. ඊවේ පෝස්ට් ටික නම් මාරු නේද? අවුලක් නැහැ නිකන් ඉන්නේ යන්න ඔය බලන්න. අවුලක් නැහැ. දැන් ඉන්ටර්විව් එක පාස් නේ. ආතල්ලයක් කර ගන්න පුළුවන් නේ බං. ඉන්ටර්විව් එක පාස් එක යන්. අයියා. මම මේ දිස්ත්‍රික්කයේ අපරාධ විමර්ශනයේ ඒකේ ස්ථානාධිපති මම අද ආවේ ඔයාලගේ මේ නගරයේ ඒකේ දිස්ත්‍රික්කේ පුරාවටම ඔයාලට යුතුයකමක් වශයෙන් ඒක ඔයාලගේ පන්තියේ එහෙම ඇති ඒකේ මේ හැමතැනම ගත්තු ඉස්කෝලවල මේ තාක්ෂණ විද්‍යාව ඒක නතර කරන්න ඕන ඔයාලමයි සමහර විට ඔයාලට පුළුවන් උදව්වක් කරන්න ඔයාලගේ යාළුවෝ ඇති පාවිච්චි කරන දිස්ත්‍රික්කේ හුඟක් තියෙනවා හැමතැනම තියෙනවා ඒවා මේ නතර කරලා දාගන්න ඕන. ඒ හින්දා ඔයාලගෙන් අපි ඉල්ලන්නේ දැනුවත් කරන්න. ඔයාලගේ යාළුවෝ ඇති ඒවා පාවිච්චි කරන. ඒ කට්ටියට ගැන අපිට තොරතුරු දෙන්න. අපි ඒතකොට හොයලා කියන්න. ඒ කට්ටිය ඒවා නතර කරන්න පුළුවන්. මේ ටෙක් ජීවිතේ මාරු නේද ඔය ගෙදරටලා ඉන්නවට වඩා. ආතල්ලයක් තියනවා නේද? කියලා වැඩක් නැහැ බං. ඉගෙන ගන්න එකක් කොහෙත් ඉගෙන ගන්නව නැද එකක් කොහෙත් නැහැ බං. මේ ඒක නෙමෙයි. පාරක් ගහමුද? යන්. මොකද්ද බං මේකේ තේරුම උඹලා මේක ඇතුළට ඇවිල්ලාත් හදෙන්නේ නැද්ද? මොන මගුලක්ද බං? අනේ සර් මට ලොකු උදව්වක් කරන්න ඕන. මොකද වෙලා තියෙන්නේ? මගේ යාළුවෝ මේ යාළුවෝ ඔක්කොම මේ මද්ද්‍රව්‍ය වලට ඇබ්බැහිලා ටොයිලට් එකේ ඉඳලා දැම්මට මාට්ටුනේ. මේ පුළුවන් නම් සානේ මගේ යාළුවෝ ටික බේරලා ළමයි ඔක්කොමද? නෑ සර්. ගොඩක් ඉන්නවා. 3-4 දෙනෙක්. මොනවද කරන්නේ ඒක? මොනවද කන්නේ? මොනවද මද්ද්‍රව්‍ය මොනවද පාවිච්චි කරන්නේ? අනේ මන්ද සර් සුදු පාට කුඩු වගේ තියාගෙන ඉන්නවා එතෙන්ට වෙලා. පුළුවන් නම් බේරලා එහෙමනම් ඒ ළමයි ටිකට ඉක්මනට මංගාවට එන්න කියන්නකො. එක් කරගෙන එන්න පුළුවන්ද ඔයාලට? ඒ වගේම ගන්න පුළුවන්ද? පුළුවන් සර්. හරි. තරන් එන්න මං කතා කරනවා. හරි. දැන් මං එන්න කිව්වේ. දැන් බලන්න ඉස්සරෝම ඕගොල්ලෝ දිහා. ඕගොල්ලන්ගේ තියෙන වැරදි කියන්න පුළුවන් නේද? මං කියන්න එක දිගටම. බලන්න මැද ළමයාගෙන් පටන් ගමු. බලන්න ඔයා කොණ්ඩේ. ඔයාගේ රැවුල කොණ්ඩේ. දැන් ඕගොල්ලෝ ඔක්කොටම තියෙනවා වැරදි ගොඩක්. දැන් බලන්න තරුණයෙක් විදිහට හොඳ පෞරුෂයක් ගොඩනගා ගන්න. දැන් ඕගොල්ලෝ මත්ද්‍රව්‍ය ගන්නවා කියලා ආරංචියක් තියෙනවා. දැන් බලන්න ඕගොල්ලන්ගේ අම්මලා තාත්තලා ඕගොල්ලන්ට අම්මලා තාත්තලා බොහොම අමාරුවෙන් සල්ලි දෙනවා. ඉෂ්ට කෙරුවේ නැත්තම් ඕගොල්ලෝ හදපු අම්මලා තාත්තලා පව්. ඒකෙන් හොඳට මත් තියාගන්න මේ තැනට එන්නේ අපි ඕගොල්ලන්ට හරි ලස්සන වෙනවා. ඕගොල්ලන්ගේ පවුල් වලට ආඩම්බරයක් වෙනවා. ඕගොල්ලෝ ගමට ආඩම්බරයක් වෙනවා. ඒ වගේම මේ මුළු රටට නැත්තම් මං ඕගොල්ලන්ට ආයෙ එන්න දෙන්නේ නැහැ මේ කොලෙජ් එකට. මේ මත්ද්‍රව්‍ය ගන්න එපා. right? මත්ද්‍රව්‍ය වලට පුහුණු වෙලා පුරුදු වෙලා තියෙනවනේ ඒක නවත්ත ගන්න ඕනේ. ඒක අපිට Taman නවත්ත ගන්න Tamanට විතරයි පුළුවන්. Tamanගේ හිත හරි හැඩි දැඩි කරගෙන අපේ හිතට ඕන විදියට හසුරවන්න දෙන්න එපා. ඕගොල්ලෝ ওই මත්ද්‍රව්‍ය වලට හුරු කරන්නේ වලට හිතට දෙන්න එපා අවස්ථාව ඕගොල්ලන්ව හසුරවන්න. තේරුණාද දරුවෝ?
මොකක්ද මේවට වෙලා තියෙන්නේ? ඇයි මේ වෙනදා වගේ මට ඉන්න බැරි? ඇයි මේ මාව වෙවුලන්නේ? මට මේ කිසි දෙයක් තේරෙන්නේ නැහැ. අනේ මන්ද. මේ හැමදේම අර මගුලක් නිසා කියලාමයි මට හිතෙන්නේ. අනේ මන්ද මට නම් දැන් නම් එන අමාරු මගේ ඇතේ සල්ලිත් නෑ. මම මොකද කරන්නේ? මම කොහෙන්ද සල්ලි වාගන්නේ? අනේ මට පිස්සු වගේ. මට මේකෙන් ගැලවෙන්නේ කොහොමද? මට විසඳුම මොකද්ද? මට තේරෙන්නේ නෑ. What? What? කොහෙද මේක? What? Hey, Ruan.
හැමදාම මේව බේර ගන්න පුළුවන් වුණා අදත් අපිත් එක්ක ඉන්නවා